දමි විත් ලයිෆ් මගේ YouTube channel එකට ගොඩ වැදුණු ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. පුංචි පුංචි මතකයන් ගොඩක් එක්ක ගෙවන මේ ජීවිතේ ඒ මතකයන් දවසක විඳින්න පුළුවන් නම් ඒක හරි වටින දෙයක් වේවි. අන්න ඒ නිසා ඒ සුන්දර අත්දැකීම් ගබඩා කරලා අපි හැමෝටම බෙදා ගන්න මං මේ YouTube channel එක යොදාගත්තා. ඉතින් පුංචි සුන්දර ගම්මානයක ජීවත් වන මම මගේ අත්දැකීම්, ගමේ සුන්දර ස්ථාන, ඒ වගේ ගොඩක් දේවල් ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවා. මේ 2025 නොවැම්බර් 5 වෙනිදා. එදා පෝය දවසක්. මම උදේම නැගිටලා පිරිසිදු වෙලා ගෞතම බුදුරජාණන් වහන්සේට පහන තියලා දවස පටන් ගත්තා. ඉතින් ගෙදර වැඩ ඉවර කරලා මම ගියා අපේ ගමේ පුංචි රවුමක්. ඔයාලත් එන්නකෝ බලන්න මාත් එක්ක අපේ ගමේ පුංචි තැන් ටිකක් බලන්න යන්න. කුඹුරු යායවල්, වැව්, ඇළ මාර්ග, ඒ වගේ ඒවයින් පිරුණු සුන්දර ගමක තමයි මම ජීවත් වෙන්නේ. මේ බලන්නකෝ ලස්සන ඈතින් පේන කුඹුරු යාය. මේ කාලේ නම් ගොයම් කැපිලා ඉවරයි. මඩ වැඩ පටන් ගත්ත විතරයි. බලන්නකෝ අලුතෙන් මඩ වැඩ පටන් අරගෙන අර ඈතින් පේන්නේ ටික ටික වැඩ කරන හැටි. වැඩ කරනවත් එක්ක හරි හරියට ටික ටික මේ සත්තුත් මේ කුඹුරු යායල් වලට ආවිල්ලා තියෙන අපූරුව බලන්නකෝ. ඒක තවත් ලස්සන වැඩි කරනවා නේද? ඉතින් මේ මම පෙන්නුවේ ඔයාලත් එක්ක පුංචිම පුංචි කොටසක් විතරයි. ආයෙත් අලුත් තොරතුරක් එක්ක මම ඔයාලව හම්බ වෙන්න එන්නම්. ඉතින් ගොඩාක් ස්තුතියි මාව ආදරයෙන් අහගෙන බලාගෙන හිටියට. ගිහින් එන්නම්. හැමෝටම බුදු සරණයි.